ආදරේ විසක් නම් විස නසන්න ඕනේ විසෙමලු. මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු. හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු. රූපේ දැක ගමන් මට සෙමත් එක කැසමලු. ආදරේ විසක් නම් විස නසන්න ඕනේ විසෙමලු. මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු. හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු. රූපේ දැක ගමන් මට සෙමත් එක කැසමලු. සැඩ සැඩ රළ පහර මම නවතන්නේ මොහොතින්. ෆේස් ස්මයිල් බැක් කැරියර් සුන්ව තිබ්බ ඈතින්. සිංහල රැප් තම කොල්ලෝ වැළඳගත්තේ දෝතින්. මං සින්දු අහන බොලා ටිකට මේවා තමා මෝටින්. ටිං ගාලා දෙන්න පුතේ රැප් වදන් සිං සිං ගාලා එන්න කොල්ලෝ මෙන්න මෙහෙට අත් බැඳා. ඌනා චින් චින් ගාවට විස්තර කිව්වා සීතින් බින්දන් පත්තර විස්තර බැලුවා නේද උඹ උදේ ඇස් ඇරන්. ඕකට ගෝල් ගැහුවොත් එහෙම. ඔක්කොම ඔයාලා කරන්නේ. Got a few. 52ක් ඉවර ගන්නේ. කොහොමද අපේ 57ක නේද? ප්‍රතිශතයක් තමයි වර්ෂ ලබා ගන්න හැකියාව ලැබුණේ. චූටියා මැණිකේ. දීපිකා ඇයි මේ ගීතයට මනාප පළ මොන කන්න? ඇත්තටම වර්ෂා කලිසම්.